කොච්චරක් ගෑනු වුණත් මේ වගේ ළඳක්. කොයි සව්වකින් ආවද මේක හීනයක්. අංකරච්චලෙන් බේරිලා ඉන්න තව ටිකක් දෙයියනේ නොංචි මේ ළඟින් නැති එක පූරුවේ පිනක්. රන් කඳක් වගේ මේකිගේ මූණ රත්තරන් දෙනතකත් අගේ හරියට මක්කදෝ වගේ. තුන් පොලේ අඩව් අල්ලන නොංචිගේ කටේ සෞදමෙන් ටිකක් බේරිලා ඉන්න මේ වගේ. මේ වගේ පින් කඳක් ළඟින් මට ඇලවෙන්න නෑ පිනක්. අම්මපා නොංචිලා දහක් පරදන මේක රන් කඳක්.